විදුලි ධාරාවේ ආකාර දෙකක් තියෙනවා. ඒත් වශයෙන්ම අපි මේ ධාරා විදුලිතේ පාඩමේදී විදුලි ධාරාව කියන එක පිළිබඳව අර්ථ දැක්වීම කළා, හඳුන්වලා දුන්නා. ඒ වගේම ගැටලු විසඳුවා. මම දැන් මතක් කිරීමක් කරන්නම්. විදුලි ධාරාව ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි මේ සරල ධාරාව. ධාරාව නැත්තම් අපි ගත්තොත් එහෙම වෝල්ටීයතාවය. දෙආකාරයකට අපිට කියන්න පුළුවන්. එකක් තමයි සරල ධාරාව. එහෙම නැත්තම් සරල ධාරා වෝල්ටීයතාවය. එතකොට මේ සරල ධාරාව කියලා කියන්නේ කාලය සමග විචලනය නොවන ධාරාවක්. යම්කිසි ප්‍රභවයකින් ගන්න කාලය සමග විචලනය නොවන ධාරාවකට තමයි අපි කියන්නේ සරල ධාරාවක් කියලා. ඔහොම වෙනස් වෙන්නේ නැතුව කාලය සමග වෙනස් වෙන්නේ නැති ධාරාවක් තියෙනවා නම්, නියතව පවතින ධාරාවක් නම් අපි ඒක සරල ධාරාවක් කියලා හඳුන්වන්නේ. ඒ වගේම මේ ඒ වෝල්ටීයතාවය කාලය සමග වෝල්ටීයතාවයේ වෙනස් වීමක් සිද්ධ වෙන්නේ නැත්නම් අපි කියනවා ඒක සරල ධාරා වෝල්ටීයතාවයක් කියලා. එතකොට මේ කාලය සමග විචලනය වෙන ධාරාවක් අපි කියනවා ප්‍රත්‍යවර්ත ධාරාවක් කියලා. ඒ වගේම කාලය සමග විචලනය වෙන වෝල්ටීයතාවයක් නම් අපි ඒකට කියනවා ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයක් කියලා. එතකොට මේ ප්‍රත්‍යවර්ත වෝල්ටීයතා අපිට මෙහෙම දක්වන්න පුළුවන්. ඔන්න කාලය සමග විචලනය වෙන ඒ වගේ ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයක්. එහෙම නැත්නම් ප්‍රත්‍යවර්ත ධාරාව උනත් ඒ වගේමයි මේ වගේ. මේක නම් අපි කියනවා සයිනාකාර විචලනයක් නිරූපණය කරන්න කියලා. එහෙම නැත්නම් සරල අනුවර්තීය විචලනයක් තමයි මේ නිරූපණය වෙන්නේ. හොඳයි, මෙන්න මේ වගේ මේ කාලය සමග විචලනය වෙන වෝල්ටීයතාවයක් අපි කියන්නේ ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයක් කියලා. එතකොට මෙන්න මේ ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයක තියෙනවා මේ උපරිමාගය. උපරිමාගයට කියනවා කුළු වෝල්ටීයතාවය. නැත්නම් අපි පීක් වෝල්ටීයතාවය කියලා මේ වෝල්ටීයතාවයට කියනවා. එතකොට ඊළඟට ආයත් මේ ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයන් සඳහා ගණනය කරගන්නවා වර්ග මධ්‍යන්න මූල වෝල්ටීයතාවය කියලා අගයක්. VRMS කියලා. අපි කියන එකට වර්ග මධ්‍යන්න මූල වෝල්ටීයතාවය කියලා. වර්ග මධ්‍යන්න මූල වෝල්ටීයතාවය කියලා ගණනය කරනවා. ඔන්න ඔය වර්ග මධ්‍යන්න මූල වෝල්ටීයතාවය තමයි අපි කියන්නේ ඔය ගෘහ විද්‍යුත් පරිපථයට සැපයන වෝල්ටීයතාවය කියලා. ඔය කියන්නේ 230 වෝල්ට් වෝල්ටීයතාවයක් සැපේනවා කියලා. ලංකාවේ නම් මේ 230 වෝල්ට් වෝල්ටීයතාවයක් තමයි ගෘහ විද්‍යුත් පරිපථයට සැපෙන්නේ. ඉතින් අන්නේ ඒ 230 කියන එක තමයි මේ වර්ග මධ්‍යන්න මූල වෝල්ටීයතාවය කියලා කියන්නේ. එතකොට වෝල්ටීයතාවයේ විචලනයේදී ඒ කාලය සමග වෝල්ටීයතාවයේ සිදුවන විචලනයේදී වෝල්ටීයතාවයට ලැබෙන්න පුළුවන් උපරිම අගය තමයි අපි කියන්නේ කුළු වෝල්ටීයතාවය කියලා. එතකොට මෙන්න මේ වගේ ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයක විශාලත්වය, ඒ කියන්නේ අපිට ඒක විශාලත්වය ඕනම් අපිට නිරූපණය කරන්න පුළුවන් මේ RMS අගයෙන්. ඒ කියන්නේ වර්ග මධ්‍යන මූල වෝල්ටීයතාවයේ ඇසුරෙන් අපිට ඒ වෝල්ටීයතාවයේ විශාලත්වය නිරූපණය කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ වෝල්ටීයතාවයේ විශාලත්වය අපිට සමහරට අඩු කරගන්න ඕන වෙන අවස්ථා තියෙනවා. සමහර හේතු නිසා මේ වෝල්ටීයතාවයේ විශාලත්වය වැඩි කරගන්න අවශ්‍ය වෙනවා. දැන් අපි උදාහරණයක් හිතුවොත් එහෙම අපිට ඔය දිගු දුර ඉඳලා ගොඩක් ඈත ඉඳලා විදුලි සැපයුම බලාගාරයක ඉඳලා විදුලි සැපයුම අපිට ලැබෙන්නේ අධි වෝල්ටීයතාවයක් විදිහට. හැබැයි නිවසට ලැබෙන වෝල්ටීයතාවයේ අධි වෝල්ටීයතාවයක් විදිහට නෙමෙයි ලැබෙන්නේ. නිවසට ලැබෙන වෝල්ටීයතාවයේ 230 වෝල්ට් වගේ අගයක් තමයි ලැබෙන්නේ. නමුත් විදුලිය සම්ප්‍රේෂණය කරනකොට දිගුදුර සම්ප්‍රේෂණය කරනකොට
බලාගාරයක ඉඳලා ඈත තැනකට විදුලිය සම්ප්‍රේෂණය කරනකොට ඉහළ වෝල්ටීයතාවයක් විදිහට තමයි සම්ප්‍රේෂණය කරන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම වෝල්ට් 33000. එහෙම නැත්නම් වෝල්ට් 66000. වෝල්ට් 132000. මේ වගේ අධි වෝල්ටීයතාවයක්. ඉහළ වෝල්ටීයතාවයක් අපි කියනවා මේ high tension voltage එක. ඒ high tension voltage එකක් විදිහට තමයි වෝල්ටීයතාවය සම්ප්‍රේෂණය කරන්නේ. නමුත් ගෘහ විද්‍යුත් පරිපථයට මේක සපයනකොට 230 වෝල්ට් දක්වා ඒ වෝල්ටේජ් එකේ විශාලත්වය අඩු කරන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට වෝල්ටේජ් එක ඒ වෝල්ටේජ් එකේ විශාලත්වය නැත්නම් ඒ වෝල්ටීයතාවයේ විශාලත්වය අඩු කරගන්න අවශ්‍යත් වෙනවා, සමහර විට වැඩි කරගන්නත් උවමනා වෙනවා. වෝල්ටීයතාවයේ විශාලත්වය අඩු කර ගැනීම සඳහා ඒ වගේම වෝල්ටීයතාවයේ විශාලත්වය වැඩි කර ගැනීම සඳහා භාවිතා කරන්නේ පරිණාමක. පරිණාමක තමයි මේ සඳහා භාවිතා කරන්නේ. ඒ සඳහා භාවිතා කරන මෙවලමට නැත්නම් උපකරණයට කියලා කියන්න පුළුවන්. අපි කියන්නේ එහෙම නැත්නම් උපාංගය. ඒ සඳහා භාවිතා කරන උපාංගය. මේ වෝල්ටීයතාවය අඩු කර ගැනීම සඳහා හෝ වෝල්ටීයතාවය වැඩි කර ගැනීම සඳහා භාවිතා කරන උපාංගය තමයි පරිණාමකය කියලා කියන්නේ. දැන් හැබැයි මතක තියාගන්න ඕන මේ සරල ධාරාවක් අපිට මේ විදිහට සරල ධාරාවක නැත්නම් සරල ධාරා වෝල්ටීයතාවයක අගය මේ විදිහට අපිට වැඩි කරන්න හෝ අඩු කරන්න පුළුවන් කමක් නැහැ. ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයක් තමයි අපිට එහෙම අඩු හෝ වැඩි කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ සඳහා අපිට පරිණාමක භාවිතා කරන්න පුළුවන්. මොකද අතොසෙම මෙතනදී මේ යොදාගන්නේ ප්‍රේරණ නියම. ප්‍රේරණ නියම ඇසුරෙන් තමයි පරිණාමකයේ ගොඩනගලා තියෙන්නේ. මොකද විද්‍යුතය මගින් චුම්බක ක්ෂේත්‍රයක් ප්‍රේරණය කරන්න පුළුවන්, චුම්බක ශ්‍රාවයක් ප්‍රේරණය කරන්න පුළුවන්, චුම්බක ශ්‍රාවයක් ඇති කරන්න පුළුවන්. ඒ චුම්බක ශ්‍රාවය මගින් තවත් සන්නායකයක විද්‍යුත් යාමක බලයක් ප්‍රේරණය කරන්න පුළුවන්. එතකොට දැන් මේ පරිණාමන ක්‍රියාවලියේදී භාවිතා කරන්නේ මෙන්න මේ સિદ્ધාන්තය. ওই સિદ્ધාන්තය තමයි පරිණාමන ක්‍රියාවලියේදී භාවිතා කරන්නේ. ඉතින් අපි පරිණාමක වර්ග දෙකක් ගැන කතා කරනවා. එකක් තමයි අවකර පරිණාමකය. අපි කියනවා step down transformer කියලා. අවකර පරිණාමකය. අනෙක් පරිණාමකය තමයි අධිකර පරිණාමකය. අපි ඒකට කියන්නේ step up transformer කියලා. ඉතින් අවකර පරිණාමකයෙන් කරන්නේ ඉහළ වෝල්ටීයතා අගයක් පහළ වෝල්ටීයතා අගයක් බවට පත් කරන එක. අධිකර පරිණාමකයෙන් කරන්නේ පහළ වෝල්ටීයතා අගයක් ඉහළ වෝල්ටීයතා අගයක් බවට පත් කරන එක. ඉතින් මේ පරිණාමකයේ සරල සැකැස්ම අතවසම මේ මෘදු යකඩ මධ්‍යයකින් සහ කම්බි දඟර දෙකකින් සමන්විත වෙනවා. එක කම්බි දඟරයකට අපි කියන්නේ ප්‍රාථමික කම්බි දඟරය කියලා. ඒකට තමයි අපිට මේ අඩු කරන්න අවශ්‍ය කරන වෝල්ටීයතාවය සපයන්නේ. ඒ ප්‍රාථමික දඟරයට තමයි අපිට අඩු කිරීමට අවශ්‍ය නැත්නම් වැඩි කිරීමට අවශ්‍ය කරන පරිණාමණය කර ගැනීමට අවශ්‍ය කරන වෝල්ටීයතාවය සපයන්නේ. අනිත් දඟරයට අපි කියනවා ද්විතීක දඟරය කියලා. ඒ පරිණාමණය කර ගැනීම සඳහා භාවිතා කරන්නේ එම දඟරේ. ඒකට ප්‍රාථමික දඟරේ ඇති කරන වෝල්ටීයතාවය ප්‍රාථමික වෝල්ටීයතාවය ඒක හේතු කොටගෙන ද්විතීක දඟරේ වෝල්ටීයතාවයක් ඇති කරනවා. ඒක තමයි ද්විතීක වෝල්ටීයතාවය. ඒකට මේ ද්විතීක වෝල්ටීයතාවය කියන එක තමයි අපි පරිණාමණය කරන ලද වෝල්ටීයතාවය. අගය වෙනස් කරන ලද වෝල්ටීයතාවය. ද්විතීක දඟරේ ප්‍රේරණය වෙන වෝල්ටීයතාවය. ඉතින් අපි බලමු මේ පරිණාමකයක සරල සැකැස්ම. පරිණාමකයක් හදන විදිය. ඒ පරිණාමකයේ හදලා තියෙන සරල සැකැස්ම අපි මෙතනදී සාකච්ඡා කරන්නේ සැකැස්ම පිළිබඳව. මේ විදිය මේ පරිණාමකයේ මෘදු යකඩ මධ්‍යයක්. මෙන්න මේ වගේ තමයි මෘදු යකඩ මධ්‍යය තියෙන්නේ.
මේ වගේ ඔන්නෝම යකඩ මැද්දේ මේ වගේ මේ රාමුවක් වගේ තමයි පේන්න තියෙන්නේ. ඉතින් මේ මුදු යකඩ මැද්දේ මේ විදිහට ඔතනවා ප්‍රාථමික දංගරේ මෙතන. ප්‍රාථමික දංගරේ. ඔන්න ප්‍රාථමික දංගරේ මේ ප්‍රාථමික දංගරයේ හරහා යොදලා තියෙන විදුජාමක බලය මම ගන්නම් EP කියලා. ප්‍රාථමික දංගරයේ හරහා යොදලා තියෙන විදුජාමක බලය. ඊට පස්සේ මේ ප්‍රාථමික දංගරයේ මතම ද්විතීයික දංගරයේ යොදනවා. ප්‍රාථමික දංගරයේ මතම ද්විතීයික දංගරයේ යොදනවා මෙහෙම. ප්‍රාථමික දංගරයේ මතම ද්විතීයික දංගරයේ යොදනවා ඔය විදිහට. එතකොට මෙහෙමයි වෙන්නේ දැන් ප්‍රාථමික දංගරය හරහා විදුජාමක බලයක් යොදපුවාම ප්‍රාථමික දංගරය තුලින් ධාරාව ගලනවා. ප්‍රාථමික දංගරය තුලින් ඒ විදිහට ධාරාව ගලනකොට ප්‍රාථමික දංගරයේ අසල චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. චුම්බක ශ්‍රාවයක් ඇති වෙනවා. එතකොට ප්‍රාථමික දංගරයේ මතමනේ ද්විතීයික දංගරයත් ඔතලා තියෙන්නේ. හැබැයි ඒකේ පොටවල් සංඛ්‍යාව වෙනස් වෙන විදිහට අපි මේ ගැන සාකච්ඡා කරමු. පොටවල් සංඛ්‍යාව වෙනස් වෙන විදිහට තමයි ද්විතීයික දංගරයේ ඔතලා තියෙන්නේ. ප්‍රාථමික දංගරයේ මතම ද්විතීයික දංගරයේ ඔතලා තියෙන නිසා ප්‍රාථමික දංගරයේ මගින් ප්‍රේරණය කරන චුම්බක ශ්‍රාවය ද්විතීයික දංගරයෙන් කැපෙනවා. තව දෙයක් මේ ප්‍රත්‍යවර්ත ධාරාවක්නේ. ඒ වගේම මේ ලබා දීලා තියෙන ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයක්. ඒතර ප්‍රාථමික දංගරයේ හරහා යොදලා තියෙන්නේ ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයක්. එහෙම නැත්නම් ප්‍රත්‍යවර්ත විදුජාමක බලයක්. ඉතින් ඒ නිසා ප්‍රාථමික දංගරයේ ගලන ධාරාවත් ප්‍රත්‍යවර්ත ධාරාවක්. ඒ මගින් ප්‍රාථමික දංගරයේ ප්‍රේරණය කරන චුම්බක ක්ෂේත්‍රය විචලනය වෙන එකක්. එතකොට දංගරයේ හරහා ප්‍රත්‍යවර්ත වෝල්ටීයතාවයක් නැත්නම් ප්‍රත්‍යවර්ත විදුජාමක බලයක් යොදපුවාම ඒ දංගරයේ අසල ඇති වෙන චුම්බක ශ්‍රාවය විචලනය වෙන එකක්. චුම්බක ශ්‍රාවය විචලනය වෙනවා. එතකොට මේ විචලනය වෙන චුම්බක ක්ෂේත්‍රය තමයි ද්විතීයික දංගරයෙන් ඡේදනය කරන්නේ. එහෙම නැත්නම් විචලනය වෙන චුම්බක ක්ෂේත්‍රයේ චුම්බක ශ්‍රාවය තමයි ද්විතීයික දංගරයෙන් ඡේදනය කරන්නේ. එතකොට ද්විතීයික දංගරයේ මගින් විචලනය වෙන චුම්බක ශ්‍රාවයක් ඡේදනය කරනකොට අර ෆැරඩේගේ නියමයට අනුව චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයේ ප්‍රේත විදුජාමක බලයේ අගයට සමාන වෙනවා කියන ඒ ෆැරඩේගේ නියමයට අනුව ද්විතීයික දංගරයේ හරහා විදුජාමක බලයක් ප්‍රේරණය වෙනවා. අපි ඒකට තමයි ඔය කියන්නේ ද්විතීයික විදුජාමක බලය කියලා. ඉතින් මේක තමයි මේ මූලධර්මය. එතකොට හැබැයි මේ ප්‍රාථමික දංගරයේ යම්කිසි පොටවල් සංඛ්‍යාවකින් සමන්විතයි. මම ගන්නම් ඒක NP කියලා. ද්විතීයික දංගරයේ යම් පොටවල් සංඛ්‍යාවකින් සමන්විතයි. එතකොට අවකර පරිණාමකයක් නම් ප්‍රාථමික දංගරයේ තියෙන පොටවල් සංඛ්‍යාවට වඩා පොටවල් සංඛ්‍යාව අඩු වෙන විදිහට ද්විතීයික දංගරය සකස් කරනවා. අධිකර පරිණාමකයක් නම් ප්‍රාථමික දංගරයේ තියෙන පොටවල් සංඛ්‍යාවට වඩා පොටවල් සංඛ්‍යාව වැඩි වෙන විදිහට ද්විතීයික දංගරය සකස් කරනවා.
එහෙම සකස් කරපුවාම මේක අවකර හෝ අධිකර හෝ කියලා පරිණාමකයක් බවට පත් කරගන්න පුළුවන්. නමුත් මේක තමයි මූලික සැකස්ම. ඔක තමයි මූලික සැකස්ම පරිණාමකයක. දැන් අපි බලමු ප්‍රාථමික දංගරේ ඇති කරන විදුජ්ජාමක බලය මගින් ද්විතීක දංගරේ ප්‍රේරණය කරන විදුජ්ජාමක බලය කොච්චරද කියලා. එහෙම නැත්නම් අපිට ලබා ගන්න පුළුවන් මේ ප්‍රාථමික දංගරේ විදුජ්ජාමක බලයයි ද්විතීක දංගරේ විදුජ්ජාමක බලයයි ඒ වගේම ප්‍රාථමික දංගරේ පොටවල් සංඛ්‍යාවයි ද්විතීක දංගරේ පොටවල් සංඛ්‍යාවයි අතර තියෙන සම්බන්ධය. ඉතින් අපි බලමු මේ ඒක ලබා ගන්න. දැන් මෙහෙම මම කියවනේ ප්‍රාථමික දංගරේ හරහා විදුජ්ජාමක බලයක් ප්‍රත්‍යවර්ත විදුජ්ජාමක බලයක් යොදපුවාම ඒකේ චුම්බක ශ්‍රාවයක් ප්‍රේරණය වෙනවා විචලනය වෙන ඒ විචලනය වෙන චුම්බක ශ්‍රාවයේ ද්විතීක දංගරේ මගින් ඡේදනය කරපුවාම ද්විතීක දංගරේ විදුජ්ජාමක බලයක් ප්‍රේරණය වෙනවා. ඒකනේ සිද්ධිය. නමුත් ප්‍රාථමික දංගරේ චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වුණාම ප්‍රාථමික දංගරේ හරහා විදුජ්ජාමක බලයක් යොදපුවාම ඒක හරහා ධාරාවක් ගලනවා. එතකොට ඒ චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වුණාම ප්‍රාථමික දංගරේ හරහා ඒ ප්‍රාථමික දංගරේ මගින් චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වුණාම ඒ චුම්බක ශේෂ්ත්‍රය ද්විතීක දංගරේ මගින් ඡේදනය කරනවට අමතරව ප්‍රාථමික දංගරේ මගින්ම ඡේදනය කරනවා. ප්‍රාථමික දංගරේ නිසා ඇතිවෙච්ච ප්‍රාථමික දංගරේ දෙකලවර යොදපු විදුජ්ජාමක බලය නිසා ඇතිවෙච්ච චුම්බක ශේෂ්ත්‍රය ප්‍රාථමික දංගරේ මගින්ම ඡේදනය කරනවා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් හැටියට ප්‍රාථමික දංගරේ ප්‍රතිවිරුද්ධ අතට විදුජ්ජාමක බලය ප්‍රේරණය වෙනවා. අපි ඒකට කියනවා ප්‍රතිවිදුජ්ජාමක බලය කියලා. ඒකට අපි කියනවා ප්‍රතිවිදුජ්ජාමක බලය කියලා. එතකොට මේ ප්‍රතිවිදුජ්ජාමක බලය ප්‍රේරණය වෙන්නේ කොහොමද? ඇයි මෙහෙම එකක් ප්‍රේරණය වෙන්නේ? ඒ ප්‍රතිවිදුජ්ජාමක බලය ප්‍රේරණය වෙන්නේ මොකක් මතද? ප්‍රතිවිදුජ්ජාමක බලය ප්‍රේරණය වෙන්නේ ප්‍රාථමික දංගරේ මත. ඒක ප්‍රේරණය වෙන්නේ ප්‍රාථමික දංගරේ අසල ඇතිවෙච්ච චුම්බක ශේෂ්ත්‍රය නිසා. ප්‍රාථමික දංගරේ අසල චුම්බක ශේෂ්ත්‍රයක් ඇති උනේ ප්‍රාථමික දංගරේ හරහා යොදලා තියෙන විදුජ්ජාමක බලය නිසා. විදුජ්ජාමක බලය යොදපුවාම ඒ ධාරාවක් යනවා. එතකොට චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙනවා. ඉතින් මේක විචලනය වෙන චුම්බක ශේෂ්ත්‍රයක් නිසා විදුජ්ජාමක බලය ප්‍රේරණය. එතකොට ප්‍රාථමික දංගරේ හරහා යොදලා තියෙන විදුජ්ජාමක බලය නිසාමයි මේ ප්‍රාථමික දංගරේ හරහා ප්‍රතිවිරුද්ධ අතට කියන්නේ අර යොදලා තියෙන විදුජ්ජාමක බලයට ප්‍රතිවිරුද්ධ අතට විදුජ්ජාමක බලයක් ප්‍රේරණය වෙනවා. ඒකට තමයි ඒ නිසා තමයි ඒකට අපි කියන්නේ ප්‍රතිවිදුජ්ජාමක බලය කියලා. ප්‍රතිවිදුජ්ජාමක බලය කියලා අපි ඒකට කියන්නේ ඒකයි. එතකොට එහෙම ප්‍රේරණය වෙන ඒ ප්‍රතිවිදුජ්ජාමක බලය EB කියලා ගත්තොත් ෆැරඩේගේ නියමයට අනුව ප්‍රේරිත විදුජ්ජාමක බලය චුම්බක ශ්‍රාවයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවයට සමානුපාතිකයි කියලානේ ගන්නෙ. හැබැයි ඉතින් අවසානයේදී අපි අර සමානයි කියලා ගන්නවා. ෆැරඩේගේ නියමයෙන් ඒ සමානුපාතික නියතය එක වෙන හින්දා. එතකොට මේ ෆැරඩේ නියමයේ මෙතෙන්ට යෙදුවොත් එහෙම ප්‍රේරණය කරන චුම්බක ශ්‍රාවයේ ෆයි කියලා ගත්තොත් අපි ලියන්න පුළුවන් ඍණ D N P5. මොකද මේ එක ඒ ප්‍රේරණය කරන චුම්බක ශ්‍රාවය දඟරපුඩු NP කියලා ගණනක් තියෙනවා නම් NP ගණන මගින්ම ඡේදනය කරනවා. එනිසා දඟරේ ඇති කරන චුම්බක
මුළු දඟරේ මගින් ඡේදනය කරන මුළු චුම්බක ශ්‍රාවය දඟරේ තියෙන පුඩු ගණන සහ මේ එක දඟරයක් මගින් ඡේදනය කරන චුම්බක ශ්‍රාවයෙන් කියන එකෙන් ලැබෙනවා ඒ ගුණිතයෙන්. එතකොට ඕක මෙහෙම එන්න ඕනේ dn5 np වාරයක් 5 බෙදීම dt. ඉතින් අපිට ලියන්න පුළුවන්. ඉතින් මේක EB කියන එක සමානයි මම ගත්තොත් එහෙනම් මේ np කියන එක ඒක නියතයක් නේ වෙනස් වෙන්නේ නැහැ නේ. ඒ නිසා මම ඒක මෙහෙම ඉවතට ගන්නම්. ඊට පස්සේ එනවා මෙතන d5 බෙදීම dt කියලා. EB සමානයි ඍණ np d5 බෙදීම dt කියලා එනවා මේ ප්‍රතිවිද්‍යුත්ජාමක බලය. කියන්නේ ප්‍රාථමික දඟරේ හරහා ප්‍රතිවිරුද්ධ අතට ප්‍රේරණය වෙන විද්‍යුත්ජාමක බලය. එතකොට දැන් ප්‍රාථමික දඟරේ හරහා විද්‍යුත්ජාමක බල දෙකක් ක්‍රියාත්මක වෙනවනේ. එකක් තමයි දඟරේ හරහා යොදලා තියෙන මේ බාහිර විද්‍යුත්ජාමක බලය. අපිට ඒක තමයි මේ පරිණාමණය කරගන්න අවශ්‍ය කරන විද්‍යුත්ජාමක බලය. ඒක තියෙනවා. අනිත් අතට තියෙනවා ප්‍රතිවිද්‍යුත්ජාමක බලය. එතකොට මේ විද්‍යුත් ගාමක බල දෙකේ වෙනස මගින් මේ දඟරේ හරහා ධාරාවක් ගෙනියනවා. ඉතින් අපි මෙහෙම හිතමුකෝ දඟරේ හරහා ගෙනියන ධාරාව කැපිටල් I කියලා ගමු. ඒ වගේම දඟරේ ප්‍රතිරෝධය මම ගන්නම් කැපිටල් R කියලා. ප්‍රාථමික දඟරේ ප්‍රතිරෝධය. එතකොට මේ අපි ලිව්වොත් එහෙම මේකට පුඩු නියමය. එතකොට මේ ප්‍රාථමික දඟරේ හරහා යොදලා තියෙන විද්‍යුත්ජාමක බලය EP ප්‍රතිවිද්‍යුත්ජාමක බලය EB. ඒ අනුව දඟරේ මෙන්න මේ පුඩුවට අපි ලිව්වොත් ඒ දඟරයත් ඇතුළත්ව මේ පුඩුවට ප්‍රාථමික දඟරේ ඇතුළත් වෙන පුඩුව සඳහා කර්චොෆ්ගේ පුඩු නියමය ලිව්වොත් එහෙම ප්‍රාථමික දඟරේ හරහා යොදලා තියෙන විද්‍යුත්ජාමක බලය EP ප්‍රතිවිද්‍යුත්ජාමක බලය EB. ඒක සමාන වෙනවා I R ට. I කියලා කියන්නේ දඟරේ තුලින් ගලන ධාරාව. R කියලා කියන්නේ ඒ දඟරේ ප්‍රතිරෝධය. නොම ගන්න පුළුවන්. නමුත් මේ R ඉතා කුඩා නම් R ඉතා කුඩා නම් R කුඩා විට මොකද වෙන්නේ? මෙන්න මේ IR ගුණිතය බිඳුවයි කියලා සලකන්න පුළුවන්. R කුඩයි නම්. එතකොට EP ඍණ EB සමානයි බිඳුවයි. එහෙනම් මේකෙන් අපිට ලැබෙනවා EP සමානයි EB කියලා. නමුත් අපි EB කියන එක මෙහෙම හොයලා නේ තියෙන්නේ. EB කියන්නේ ඍණ NP d5 යට dt. එතකොට එහෙනම් EP කියන එකත් අපිට ලැබෙනවා ඍණ NP d5 බෙදීම dt කියලා. ඔන්න ඔය විදිහට ලැබෙනවා EP කියලා. ඒ කියන්නේ ප්‍රාථමික දඟරේ හරහා යොදලා තියෙන විද්‍යුත්ජාමක බලය මේ චුම්බක ශ්‍රාවය වෙනස් වීමේ ශීඝ්‍රතාවය සහ ප්‍රාථමික දඟරේ පොටවල් සංඛ්‍යාව ඇසුරෙන් ලියන්න පුළුවන්. ඒක අපි ද්විතීක දඟරේටත් ලියමු. ද්විතීක දඟරේ සැලකුවොත් ද්විතීක දඟරේ සලකපුවම ද්විතීක දඟරේ මගින් අර අපිට උපකල්පනය කරන්න පුළුවන් ප්‍රාථමික දඟරේ මගින් ඇති කරන චුම්බක ශ්‍රාවයේ මුළුමනින්ම ද්විතීක දඟරේ මගින් ඡේදනය කරනවා කියලා. ඒ අනුව ද්විතීක දඟරේ ප්‍රේරණය වෙන විද්‍යුත්ජාමක බලය අපිට ලියන්න පුළුවන් ES සමානයි ඍණ D ns 5 යට dt. මේකත් අපි ලියන්නේ මේ ෆැරඩේගේ නියමයේ ඇසුරින්. ඉතින් එතන පොටවල් සංඛ්‍යාව ද්විතීක දඟරේ පොටවල් සංඛ්‍යාව වෙනස් නිසා අපිට මෙතනට ඒ පොටවල් සංඛ්‍යාව යොදලා මේක ලියන්න පුළුවන්. දැන් මෙන්න මෙහෙමයි
දැන් ළමයි ES කියන එක සමානයි මම ගන්න මේ NS කියන එක නියතයක් නිසා NS d5 බෙදීම dt කියලා. NS d5 බෙදීම dt කියලා එනවා. එතකොට දැන් බලන්න මෙන්න මේ ප්‍රකාශන දෙක මම ගන්නවා මේක 1 මේක 2 දෙක ගත්තොත් එහෙම 1 බෙදීම 2 පළවෙනි එක දෙවෙනි එකෙන් බෙදුවොත් එනවා ES බෙදීම නෑ පළවෙනි එක EP නේ තියෙන්නේ මෙතන මේ EP බෙදීම ES EP බෙදීම ES සමානයි පළවෙනි එකේ ඍණ NPD5 යට dt දෙවෙනි එකේ ඍණ NS d5 බෙදීම dt NS d5 බෙදීම dt එතකොට ඔහොම EP බෙදීම ES සමානයි NP බෙදීම NS EP බෙදීම ES සමානයි NP බෙදීම NS කියලා ලැබෙනවා. ඒ කියන්නේ ප්‍රාථමික දංගරේ යොදන ලද විද්‍යුත්ජාමක බලය සහ ද්විතීයික දංගරේ ප්‍රේරණය වෙන විද්‍යුත්ජාමක බලය අතර අනුපාතය ප්‍රාථමික දංගරේ පොටවල් සංඛ්‍යාව සහ ද්විතීයික දංගරේ පොටවල් සංඛ්‍යාව අතර අනුපාතයට සමාන බව ලැබෙනවා. එහෙනම් මේක මේ වැදගත් ප්‍රතිඵලයක්. පොටවල් ගණන අතර අනුපාතය ප්‍රාථමික සහ ද්විතීයික දංගරවල විදුජාමක බල අතර අනුපාතයට සමානයි කියන එක මේ ලැබිලා තියෙන්නේ. එහෙමනම් අපිට පොටවල් ගණන වෙනස් කරලා අවශ්‍ය විදියට අවශ්‍ය ආකාරයට මේ වෝල්ටීයතාවය පරිණාමණය කරගන්න පුළුවන්. සපේන විදුජාමක බලය අවශ්‍ය විදියට පරිණාමණය කරගන්න පුළුවන්. අවශ්‍ය විදියට අඩු වැඩි කරගන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණයට අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ ප්‍රාථමික දංගරේ සහ ද්විතීයික දංගරේ පොටවල් ගන්න වෙනස් කරලා. දැන් අපි හිතමුකෝ ප්‍රාථමික දංගරේ තියෙන පොටවල් සංඛ්‍යාවට වඩා වැඩි පොටවල් සංඛ්‍යාවක් ද්විතීයික දංගරේ තියෙනවා නම් ඒක අධිකර පරිණාමකයක් බවට පත් වෙනවා. වෝල්ටීයතාවය වැඩි කරලා දෙන පරිණාමකයක් බවට පත් වෙනවා. ප්‍රාථමික දංගරේ තියෙන පොටවල් සංඛ්‍යාවට වඩා අඩු පොටවල් සංඛ්‍යාවක් ද්විතීයික දංගරේ තිබුණොත් එහෙම එතකොට ඒක අවකර පරිණාමකයක් බවට පත් වෙනවා. ඒ පරිණාමකයෙන් වෝල්ටීයතාවය අඩු කරලා දෙනවා. ඉතින් මේ විදිහට අපිට මේ ලැබෙන සම්බන්ධය අනුව පරිණාමක සකස් කරගන්න පුළුවන් අවකර සහ අධිකර පරිණාමක කියලා. හොඳයි දැන් අපි ගත්තොත් එහෙම මේ පරිණාමකයක් ශක්තිය පරිණාමකයේදී මේ සිද්ධ වෙන්නේ වෝල්ටීයතාවයේ පරිවර්තනය කරන එක. ඒ කියන්නේ වෝල්ටීයතාවයේ විශාලත්වය වෙනස් කරන එක. වෝල්ටීයතාවයේ එක්ක අඩු කරන එක නැත්නම් වැඩි කරන එක කියලා අපි සාකච්ඡා කළානේ. මේ ක්‍රියාවලිය කරනකොට ශක්තිය යම්කිසි ප්‍රමාණයක් හානි වෙන්න පුළුවන්. 100%ක් දැන් අපි මෙතන ගත්තොත් නම් මේ අපි න්‍යායාත්මකව ගත්තාම මේක 100%ක්ම මේකේ තියෙන ශේෂ්ත්‍රය එක මගින් ඡේදනය වෙනවා එහෙම කියලා අපිට මේ සම්බන්ධය ලැබුණා. නමුත් ප්‍රායෝගිකව ගත්තාම යම්කිසි ශක්ති ප්‍රමාණයක් හානි වෙනවා. ඉතින් අපිට මේ පරිණාමකයේ තියෙන කාර්යක්ෂමතාවය කොච්චරද කියලා හොයාගන්න නම් අපි කරන්න ඕන මේ ද්විතීයික දංගරේ මගේ ලැබෙන ද්විතීයික දංගරේ මගින් ලබා දෙන ශක්තිය ඒක තමයි ප්‍රතිදාන ශක්තිය. ප්‍රාථමික දංගරේ වෙතට ලබා දෙන ශක්තිය තමයි ප්‍රධාන ශක්තිය. ඒ ප්‍රතිදාන නැත්නම් ප්‍රතිදාන ශක්තිය ගන්න පුළුවන් ක්ෂමතාවය ගන්න පුළුවන්. ප්‍රතිදාන ක්ෂමතාවය ප්‍රධාන ක්ෂමතාවයෙන් බෙදලා 100න් ගුණ කරපුවාම අපිට පරිණාමකේ කාර්යක්ෂමතාවය ලැබෙනවා.
මම ඒකත් ලියන්නම්. ළමයි මේ මම විශේෂයෙන්ම නෝට් එක කියෙව්වේ නැති වුණාට ළමයින්ට මේ නෝට් එක ලියා ගන්න පුළුවන්. මම බෝඩ් එකේ සියල්ලම ලිව්ව නිසා ඔයාලා මේ නෝට් එක ලියා ගන්න පොතේ මම මේ කරපු විස්තරේ පොඩ්ඩක් අහුම්කම් දීලා පොඩි සටහනක් දාගන්න. එතකොට මේ පරිණාමකයක කාර්යක්ෂමතාවය ඒකත් මාතෘකාවක්. අපිට ඊට පස්සේ සාකච්ඡා කරන්න තියෙන පරිණාමකයක කාර්යක්ෂමතාවය. ඉතින් මේ කාර්යක්ෂමතාවය කියන එක කොච්චර ප්‍රමාණයක් මේ ලබා දෙන ශක්තියෙන් කොපමණ ප්‍රමාණයක් ප්‍රාථමික දඟරේට ලබා දෙන ශක්තියෙන් කොපමණ ප්‍රමාණයක් ද්විතීයික දඟරේට ලැබෙනවද කියන එකනේ මේ කාර්යක්ෂමතාවය කියලා කියන්නේ. ඉතින් එතන ප්‍රාථමික දඟරේ ඉඳලා ද්විතීයික දඟරේට මේ ශක්තිය දෙනකොට ශක්තිය යම්කිසි ප්‍රමාණයක් අපතෙත් යනවා ප්‍රායෝගිකව ගත්තොත් එහෙම. ඒ අනුව කාර්යක්ෂමතාවයේ 100% වෙන්නේ නැහැ. යම්කිසි කාර්යක්ෂමතාවයක් තමයි එන්නේ. හැබැයි ඉතින් බොහොමයක් පරිණාමකවල 95% විතර කාර්යක්ෂමතාවයක් තියෙනවා කියන එක තමයි පිළිගැනීම. මොකද ඒක සකස් කරලා තියෙන විදිය අනුව හැකියපමණ ශක්තිය හානි වීම වළකින විදියට සකස් කරලා තියෙන නිසා විශාල කාර්යක්ෂමතාවයක් තියෙනවා. නමුත් 100% කාර්යක්ෂමතාවයක් නැහැ. 100% කාර්යක්ෂමතාවයක් ඇති වෙන්නේ නැහැ. ඒතර මේ කාර්යක්ෂමතාවය හොයන්නේ අපි තුමු ද්විතීයික දඟලේ ප්‍රේරිත විද්‍යුත්ජාමක බලය ES ඒකේ ගමන් කරන ධාරාව IS නම් ES IS වලින් ES සහ IS ගුණ කරපුවාම අපිට ලැබෙනවා මේ ද්විතීයික දඟලේ ශක්තිය ක්ෂමතාවය. ද්විතීයික දඟලේ ක්ෂමතාවය. එතකොට ප්‍රාථමික දඟලේ ක්ෂමතාවය ওই විදිහටම ගත්තොත් එහෙම EP IP. ඉතින් මේක අපි 100න් ගුණ කළාම මේක ප්‍රතිදාන ශක්තිය මේක ප්‍රදාන ශක්තිය ප්‍රතිදාන ශක්තිය ප්‍රදාන ශක්තියෙන් බෙදලා නැත්නම් ප්‍රතිදාන සමතාවයේ ප්‍රදාන සමතාවයෙන් බෙදලා 100න් ගුණ කරපුවාම අපිට ලැබෙන්නේ කාර්යක්ෂමතාවය. ඉතින් මම මේ කලිනුත් කිව්වේ මේ කාර්යක්ෂමතාවයේ 100ක් වෙන්නේ නැහැ. එහෙම 100ක කාර්යක්ෂමතාවයක් ලබා ගන්න බෑනේ කිසිම දෙයකින්. කිසිම දෙයකින් එහෙම 100ක කාර්යක්ෂමතාවයක් ලබා ගන්න බෑ. ඉතින් මේකිනුත් එහෙම 100ක කාර්යක්ෂමතාවයක් ලැබෙන්නේ නැහැ. හැබැයි හොඳ කාර්යක්ෂමතාවයක් තියෙනවා 95%ක විතර කාර්යක්ෂමතාවයක් තියෙනවා. ඉතින් මේ ට්‍රාන්ස්ෆෝමරයකින් ඒ කියන්නේ මේ වගේ පරිණාමකයකින් ශක්තිය අපතේ යන ක්‍රමත් කීපයක්ම තියෙනවා. ශක්තිය හානි වෙන ක්‍රම. ඒ 100ක කාර්යක්ෂමතාවයේ නැති වෙන ක්‍රම. 100ක කාර්යක්ෂමතාවයක් ලබා ගැනීමට බැරි වීමට හේතු වෙන ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි මේ සුලි ධාරා ඇතිවීම. මේ මෘදු යකඩ මැද්දේ සුලි ධාරා ඇතිවීම. මෘදු යකඩ මැද්දේ සුලි ධාරා ඇති වෙනවා. සුලි ධාරා කියලා කියන්නේ වෘත්තාකාර ධාරා පුඩු. ඒ මෘදු යකඩ මැද්දේ තුල ධාරා පුඩු ඇති වෙනවා මෙහෙම. ධාරා පුඩු ඇති වෙනවා මෙහෙම. ඒ කියන්නේ රවුමට යන ධාරා. විදුලි ධාරා රවුමට යන ඒවා. පුඩුවක් විදියට. එක තැනක ඉඳලා තව තැනකට ගලාගෙන යන ධාරා නෙමෙයි. එහෙම කැරකෙන ඒවා. කැරකෙන ධාරා, වෘත්තාකාර ධාරා පුඩු මෙහෙම ඇති වෙනවා ධාරා පුඩු. මේ වගේ ඇති වෙන්නේ මෙන්න මේ මෘදු යකඩ මැද්දය කියන කොටසේ. මේ මෘදු යකඩ මැද්දය කියන කොටස මොකද දැන් ඔය හරහා චුම්බක ක්ෂේත්‍රය වරින් වර වෙනස් වෙනවනේ. විචලනය වෙන චුම්බක ක්ෂේත්‍රයක් තුලනේ මේ මෘදු යකඩ මැද්දේ තියෙන්නේ. ඒ විචලනය වෙන චුම්බක ක්ෂේත්‍රය නිසා තමයි මේ සංසිද්ධියත් සිද්ධ වෙන්නේ. සුලි ධාරා ඇතිවීම අපි ඔකට කියන්නේ සුලි ධාරා කියලා. ඉතින් මේ සුලි ධාරා ඇතිවීම වළක්වන්න පුළුවන් මෙන්න මේ මෘදු යකඩ අතවසම සම්පූර්ණයෙන් වළක්වන්න පුළුවන් කමක් නැහැ. හැකියපමණ අඩු කරන්න පුළුවන්. හැකියපමණ අඩු කරන්න පුළුවන් මෙන්න මේ මෘදු යකඩ මැද්දේ කොටස තනි කුට්ටියක් විදියට තියන්නේ නැතුව පතුරු වගේ
තියාගත්තාම ඔය විදිහට සුලි ධාරා ඇති වෙන ප්‍රවණතාවය අඩු කරන්න පුළුවන්. ඒ අනුව සුලි ධාරා නිසා සිදුවන ශක්ති හානිය හැකියපමණ අඩු කරන්න පුළුවන්. එහෙම ඒ සඳහා කරන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් ඔන්න මම කිව්වනේ මේ ශක්තිය හානි වෙන ක්‍රමවලින් එක ක්‍රමයක් තමයි සුලි ධාරා ඇතිවීම. සුලි ධාරා කියන්නේ මොනවද කියලා කිව්වා. ඉතින් ළමයින්ට මේක අහගෙන ඉඳලා අවබෝධ කරගන්න පුළුවන්. ඒ වගේම පොඩි නෝට් එකක් දාගන්නත් පුළුවන්. ඉතින් මේ සුලි ධාරා ඇති වෙන එක වැළැක්වීම සඳහා මුදු යකඩ මැද්දේ මෙන්න මෙහෙම පිළියෙල කරනවා. මේ වගේ කියන්නේ තනි කුට්ටියක් විදියට මේ මුදු යකඩ මැද්දේ හදනවා වෙනුවට එහෙම හදන්නේ නැතිව මෙන්න මේ වගේ අපි හිතමු මුදු යකඩ මැද්දේ වගේනේ තියෙන්නේ. ඒක මේ තනි කුට්ටියක් විදිහට මෙහෙම තියන්නේ නැතුව මෙහෙම තහඩු වලට තහඩු වලින් තහඩු විශාල ප්‍රමාණයක් ඒ කියන්නේ පතුරු විදිහට පතුරු විදිහට සකස් කරනවා. එතකොට අර තනි කුට්ටියක් විදියට තිබුණා නම් ඇති වෙන තරමේ සුලි ධාරා ප්‍රමාණයක් ඇති වෙන්නේ නැහැ. යම් ප්‍රමාණයකට ඇති වෙනවා නමුත් අඩු වෙනවා. මේකෙන් පුළුවන් අපිට සුලි ධාරා අඩු කරන්න. ඇති වෙන සුලි ධාරා අඩු කරන්න පුළුවන්. ඒතකොට සුලි ධාරා ඇති වීම නිසා ශක්ති හානිය අඩු කරන්න පුළුවන්. ඊළඟට තවත් ශක්තිය හානි වෙන ක්‍රමයක් තමයි මම මේක කිව්වේ සුලි ධාරානේ. ශක්තිය හානි වෙන තවත් ක්‍රමයක් තමයි ජූල් තාපනය. ඒ කියන්නේ මේ අපි දැන් අර කලින් උපකල්පනය කළාට මේ දඟරවල ප්‍රතිරෝධය ඉතා කුඩායි කියලා කුඩා වුණත් ප්‍රතිරෝධයක් තියෙනවා. ඉතින් මේ ප්‍රතිරෝධය හරහා ධාරාව ගෙනියනකොට I වර්ගයේ R කියලා ශක්ති ප්‍රමාණයක් අපි හිතමු මෙච්චර ශක්ති ප්‍රමාණයක් ওই විදිහට ශක්ති ප්‍රමාණයක් හානි වෙනවා. උත්සර්ජන වෙන තාපයේ හැටියට උත්සර්ජන වෙනවා. ওই දඟර හරහා ධාරාව යනකොට ඔහම තාප ශක්ති ප්‍රමාණයක් ඒක I වර්ගයේ R කියන ගුණිතෙන් ලැබෙන අගයක් එච්චර තාප ශක්ති ප්‍රමාණයක් උත්සර්ජනය වෙනවා. ඉතින් ඒකත් මේ ශක්තිය හානි වීමේ ක්‍රමයක්. ඒකට තමයි මේ ශක්තිය උත්සර්ජනය වෙන එක හැකියපමණ වැළැක්වීම සඳහා තමයි මේ කම්බි දඟර ප්‍රාථමික දඟර සහ ද්විතීයික දඟරේ හැකියපමණ ප්‍රතිරෝධය අඩු. ඊටම අඩු ප්‍රතිරෝධයක් සහිත හදලා තියෙන්නේ. එතකොට මේ ජූල් තාපනය අඩු කරන්න පුළුවන්. ඊළඟට මේ ශක්තිය හානි වෙන තවත් විදියක් තමයි මන්දායන හානිය කියලා කියන්නේ. මන්දායන හානිය කියලා කියන්නේ දැන් ඔය මුදු යකඩ මැද්දේ ඇති වෙන චුම්බක ක්ෂේත්‍රයේ වෙනස් වීම වරින් වර ඒ චුම්බක ක්ෂේත්‍රයේ දිශාව වෙනස් වෙනකොට ඝර්ෂණ බලවලට එරෙහිව කාර්ය කිරීම සඳහා ඒ මුදු යකඩ මැද්දේ තුල ඇති වෙන ඝර්ෂණයට එරෙහිව කාර්ය කිරීම සඳහා මේ ශක්තිය යම්කිසි කොටසක් වැය වෙනවා. ඒ අනුව ශක්තිය හානි වෙනවා. ඉතින් මේ හානියට කියන්නේ මන්දායන හානිය කියලා. ඔය විදිහට ශක්තිය හානි වෙන එකට මන්දායන හානිය කියලා කියන්නේ. ඒතකොට දැන් මම තුනක් කිව්වා. එකක් තමයි මේ සුලි ධාරා කියන එක. ඊළඟ එකට මම කිව්වේ මේ ජූල් තාපනය. ඊළඟ මන්දායන හානිය. තුන්වෙනි එක මන්දායන හානිය. ඊළඟට හතරවෙනි එක අපි කියන්නේ ශ්‍රාව කාන්දුව කියලා.
දැන් ශ්‍රාවකාන්දුව කියලා කියන්නේ දැන් අපි කියනෝනේ මේ ප්‍රාථමික දංගරේ යම්කිසි චුම්බක ශ්‍රාවයක් ඇති වෙනවා කියලා ප්‍රාථමික දංගරේ හරහා විදුලි ගාමක බලය යොදපුවාම ඒ මගින් යම් චුම්බක ශ්‍රාවයක් ඇති වෙනවා. දැන් අපි මේ ප්‍රකාශන ව්‍යුත්පන්න කරනකොට ගත්තේ ඒ චුම්බක ශ්‍රාවයේ මුළුමනින්ම ද්විතීක දංගරේ මගින් ඡේදනය වෙනවා කියලානේ. නමුත් ප්‍රායෝගිකව මේක වෙන්න බෑ. ප්‍රාථමික දංගරේ ඇති කරන විචලනය වෙන චුම්බක ශ්‍රාවයෙන් යම්කිසි කොටසක් ද්විතීක දංගරේ මගින් ඡේදනය නොවි අපත යනවා. ඉතින් මේකට තමයි මේ කියන්නේ ශ්‍රාවකාන්දුව කියලා. මේකත් මේ ශක්තිය අපත යන එක ක්‍රමයක්. ওই විදිහට පුළුවන් ওই විදිහට පරිණාමකයක ශක්තිය යම්කිසි ප්‍රමාණයක් අපත යනවා. හැබැයි ඒක විශාලගයක් නෙමෙයි 5% විතර වෙන්න පුළුවන්. විශාල ශක්ති ප්‍රමාණයක් ප්‍රාථමිකයේ ඉඳලා ද්විතීකට යනවා.